Tapi kalian bisa sekarang Fourier transform kenapa macam ni kita kata tadi discrete Fourier transform, discrete Fourier transform. Tu ada macam ni api discrete Fourier transform kita kata XK ni kan. Mereka api maybe dia dah keluar. Ini kesamaan pula goes from 0 to minus 1 x n e to the power 2 5 k n over n. K kiannya kan 0, 1, up to n minus. Jadi metode ni dia api, thawa dia derive kara, ikat sama x p n kiala periodic sequence ka. With a period of n. Rekan di kalle x n kian ekar repeat kala n mali. Udahana kita pida kata kala menne me wage sequence ekak. Tada metana 0 1 2 3 4 5 meke sequence length ek l kiyanne ka 6 ay. Api udahana kedi n kiyanne ka 8ak vidiyata hituwa. Mana mahime ka kapi generate kara. Pahai, pahai, patai, atau matlah ay patang ganna. Oh ya, dia bisa. Itu ada mana mahime api define kara gata x, p, n kiyanne ka, x, n kiyanne ka, period deka attack vena yamanata capital N vena vidihata duplicate karala repeat karala api hada ganna periodic sequence etoda metana di api oka assumption ekata aawa xpn kiyana ken xn generate karanna puluwa without any loss kiyanne. Wenath widihin kiyanawana XP kiyanne eka non alias signal ekak, alias sequence ekak. Mokada alias sequence ekak wunoth ek time domain eke alias sequence ekak wunoth samples overlap wenawa. Udaharanayata mehema hitannako. Dan me me mehema signal ekak. Metana terus make kata hama, make sequence ke, ekstrema n kian ke, l terwada adu, n kian, make n kian ke, ekstrema kuat, abin berikat dekat kena, terus make sequence ke, make l hatarai, n kian ke pah, terus hama lema, n sorry, make original sequence ke length ke
6යි. original sequence එකේ length එක 6යි. but අපි period එක විදියට ගත්තේ 5ක්. එතකොට හැම වෙලේම අපිට original signal එකේ xn වල සමහරක් samples අපිට loss වෙනවා. එතකොට එහෙම signal එකක් අපි එහෙම xpn එකක් එහෙම periodic signal එකක් හදාගත්තොත් අපි කියනවා ඒක alias type sequence එකක් කියලා. එතකොට අපි මේ කතා කරන්නේ non alias version එකක්. xpn කියන්නේ non alias version එකක්. එතකොට non alias version එකක් කිව්වහම එතනදී indirectly mean වෙනවා xpn වල samples ටික අරගෙන අපි මොන හරි process කරලා discrete fourier transform හොයුවොත් ඒකෙන් එන xk values ටික inverse discrete fourier transform එක පාවිච්චි කරලා අපි convert කරොත් time domain එකට xn වලට අපිට කිසිම harm එකක් නැතුව original xn හම්බෙනවා කියලා. එහෙම වෙන්නේ xpn කියන එක non alias sequence එකක් වුණොත් විතරයි. එතකොට xpn කියන එක non alias sequence එකක් වෙන්න නම් අපි ඉදා කතා කර හැම වෙලේම n කියන එක l වලට වඩා වැඩි වෙනවා. එහෙම නැති වුණොත් time domain එකේ sample alias වෙච්ච periodic signal එකක් එනවා. ඒකෙන් ගන්න discrete Fourier transform samples අපි process කරලා inverse discrete Fourier transform එක ගත්තොත් ඒකෙන් හැදෙන xn එක අපි අර originally කතා කරපු xn එක වෙන්නේ නැහැ. මොකද සමහරක් samples miss වෙනවා. තරෝක තමයි අපි බේසිකලි දැන් කතා කරේ. එතකොට මෙන්න මේ ඉක්වේෂන් එකේ අපිට මේක තව පොඩ්ඩක් ඕනනම් සිම්ප්ලිෆයි කරගන්න පුළුවන්. length l sequence එකට l sequence එකකට අපිට කියන්න පුළුවන් xk කියන එක සමාන වෙනවා n goes from e 0 to l minus 1 මොකද sequence length එක l මේකේ k කියන එක බිංදු ඉඳලා n minus 1 එතකොට මෙතනදී මේ l කියන sequence එක මොකද xn කියන එක define කරලා තියෙන්නේ define only at 0 to l minus 1 වෙනකන් තමයි xn එක non zero. එතන ඉහට ඒක 0. එතකොට අපිට බේසිකලි මෙන්න මේ පැරාමීටර් එක කැමති විදිහකට චේන්ජ් කරගන්න පුළුවන්. This depends on the sequence length. මේ සම් එක වැලීඩ් වෙන්නේ xn එක length එක. length l sequence length l sequence එකක් වුණොත් මෙතන හැම වෙලේම sum එක l minus 1 වලින් නවතිනවා. එතකොට මෙතන argument එක තමයි xn වල samples k ගණක් අරගෙන අපි xk කියලා discrete sample set එකක් ගන්නවා n නම් තේනදනි. එතකොට original time domain signal එකේ sample space එකේ මේක තමයි sample space එක. එතකොට time domain එකේ signal එකේ xn වල sample space එක n frequency domain එකේ sample space එක n.
එතකොට මෙන්න මේ වගේ එකක් තියෙනවා. අපි නිකන් කවිදකින් හිතුවා. මෙතන තියෙනවා XCO2 XL minus 1. මේ පැත්තේ තියෙනවා X0 to XN minus 1. එතකොට මේක time domain. මේක frequency domain. මේ පැත්තේ samples L ගානක් තියෙනවා. මේ පැත්තේ samples N ගානක් තියෙනවා. N විශාලයි L. එතකොට ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන process එක මේ time domain samples L ගාන frequency domain samples N ගානට map වෙන process එක තමයි අපි මේ කියන්නේ discrete Fourier transform process කියන්නේ. So discrete Fourier transform process. එතන මේ discrete Fourier transform process එකේ L samples ගානක් N samples ගානකට map කරලා තියෙනවා. එතකොට මෙන්න මේ mapping එක අපි ළඟට ඉගෙන ගමු කොහොමද මේ mapping එක වෙලා තියෙන්නේ. ඔකේ ඉස්සරහට අපි කතා කරනවා fast Fourier transform. ඊට පස්සේ fast Fourier transform එක evaluate කරන mechanisms කීපයක් ගැන කතා කරනවා. ඒ ටික අපි ඉස්සරහට කතා කරමු. දැනට මතක තියාගන්න time domain එකේ samples L ගන්න, frequency domain එකේ samples N ගානකට N කියන කැලට වඩා වැඩි එහෙම mapping එකක් වෙලා තියෙනවා කියන්නේ. එතකොට මෙතනදී අපි මතක තියාගන්න ඕනේ equations දෙකක් තියෙනවා. එකක් තමයි discrete Fourier transform equation එක. N equal 0 to n minus 1 x n e to the power minus j 2 y k n o n k equals 0, 1, 2, n minus 1 අනිත් එක තමයි x n 1 over n n goes from 0 to n minus 1 x k over j 2, y k n over n n equals 0 තොර මෙන්න මේ දෙක මතක තියාගන්න ඕනේ. මේක discrete Fourier transform, මේක inverse discrete Fourier transform. මේ දෙක ඔයගොල්ලෝ මතක තියාගන්න. එතකොට මෙතනදී තව දෙයක් අපි තේරුම් ගන්න ඕනේ. අපි දැන් කතා කළා මුලින්ම අපි කතා කරපු xn කියන එක length L sequence එකක්. length L sequence. එතකොට ඒකෙන් හදාගත්ත xk කියන එක length n n විශාලයි l sequence. එතකොට මේකෙන් අපි generate කර inverse Fourier transform කරලා
IDFT කරලා ගන්න xn එකේ ideally තියනවා n samples ගන්නක්. ඒ n samples වලින් l samples represent කරන්නේ xn n minus l samples ideally c. එතන මෙතනින් පස්සේ එනවා c. එමෙ නැති වුණත් අපි ඔරිජිනල් මොකද අපි මුල්ම ලොජික් එක වුණේ අපි DFT size එක හැම වෙලෙම select කරන්න ඕනේ sequence එකේ length එකට වඩා වැඩිපුර. එහෙම select කරගෙන අපි samples ටිකක් generate කරලා ඒ samples ටිකෙන් inverse discrete Fourier transform එක ගත්තාම ideally අපි කිව්වා original xn n ඕනේ කියලා. හැබැයි මේකෙන් generate වෙන sample space එක n. n samples ගණක් හැදෙනවා. n samples ගණන් l samples ගණ, ඒ කියන්නේ first l samples ගණ directly සමාන වෙනවා xn වලට. ඉතුරු සම්පල් n minus l ඉතුරු සම්පල්ස් ටික හැම වෙලේම 0 වෙනවා. ඊට වෙන්නේ විදිහින් කියනවා නම් අපි හරි ඉස්සෙල්ලා විදිහට හිතුවොත් අන්තිමට එන සම්පල්ස් ටික මෙහෙම එනවා. ඊට මේක තමයි xn වෙන්නේ. එතනින් එහාටත් අපිට සම්පල්ස් එනවා. මේ ටික හැම වෙලේම 0 වෙලා එනවා. එතකොට මෙන්න මේ બ્લોක් එක xn represent කරනවා first l samples ටික. last n minus l samples ටික 0. තව මට මෙතනදී පැහැදිලි කරන්න ඕමනා වුණා. මොකද නැත්තම් අපිට උත්තර ආවට පස්සේ පොඩි ඩවුට් එකක් එන්න පුළුවන් ඇයි ඒවා 0 වුනේ කියලා. ඒතකොට 0 වුනේ ඇයි කියලා අපිට බලන්න පුළුවන් ඔරිජිනල් xn වල sequence length එක දන්නවා නම් අපිට අයිඩියාවක් එනවා samples කීයක් ඔරිජිනලි 0 වෙලා එන්න ඕනද කියන එක. ඒතකොට ඒකත් මතකේ තියාගන්න ඕන කාරණා. ඊළඟ අපි පොඩි ගානක් හදමු. මේකේ exercise 2 කියන එක මේක xn කියන එක define කරලා තියෙනවා. ඒකට xn කියන එක දීලා තියෙනවා මේ විදිහට 1යි කියලා තියෙනවා. zero otherwise කියලා. ඊට මෙතනදී බොහොම පැහැදිලිව තේනවා මේක length l sequence එක. ඒ කියන්නේත් එහෙම ඔයගලන්ට තේන්නේ මෙන්න මේ වගේ එකක් එන්නේ. බිංදුව 1 2 12 minus 1. ඔය විදිහ සීක්වන්ස් සමේ වැලි බෙස් එක වෙච්ච. තව මේක තමයි xn. ඉතින් අපිට කියනවා n find DFT එක find කියලා. අපි මුලින්ම දන්නවා නන් ඒලියස් සිග්නල් එකක් හදාගන්න. එහෙම නැත්නම් ඔරිජිනල් xn ම හදාගන්න නම් අපිට ෆ්‍රීකවෙන්සි ඩොමේන් සෑම්පල්ස් තියෙන්න ඕනේ n ගානක්. ඒක හැම වෙලේම සීක්වන්ස් ලෙන්ත් එකට සමාන හෝ වැඩි වෙන්නේ. නම් අපිට මෙතනදී ෆුරිය ට්‍රාන්ස්ෆෝම් එක හොයන්න පුළුවන්. xk කියන එක සමාන වෙනවා from n = 0 to
අපිට අපය ලිමිට් එක ඉසිලි කියන්න පුළුවන් sequence length එක අනුව. එතකොට මෙතන sequence length එක l. එතකොට අප ලිමිට් එක එන්නේ හැම වෙලේම l minus 1. මොකද xn එතනින් හරිය define කරලා නැහැ. එතකොට මෙතන l minus 1 xn e to the power minus j 2 pi k n o n. ඔකට තමයි අපේ xn කියන්නේ. එතකොට මේක අපිට සුළු කරන්න පුළුවන් මේ විදිහට. xn හැම වෙලේම එකයි. එතකොට මේක සමාන වෙනවා මෙන්න මේ වගේ equation එකකට. n equal 0 to l minus 1 e to the power minus j 2 pi k over n. තද මේක බැලූ බැලමට ගුණෝත්තර ශ්‍රේණියක් වෙනවා මුල් පදයේ එක වෙච්ච පොදු අනුපාතය මෙන්න මේක 2.5k වෙනවා තද මෙතනින් අපිට බොහොම සරලව ලියන්න පුළුවන් පද l ගානක එකතුව අපේ l ගානක එකතුව අපි දන්නවා අපේ l ගානක sn කියන එක අපිට ලියන්න පුළුවන් a වරක් එක ඍණ rn මෙදීමේ කරින r කියලා sequence එක a rn කියන විදිහට තිබ්බා sequence එක ගුණෝත්තර ශ්‍රේණිය a rn විදිහට තිබ්බොත් මේ විදිහට ඒ ආරෙන් විදිහට තිබ්බොත් අපිට පදෙන් ගානක එකතු ලියන්න පුළුවන් මුල් පදේ වරක් එකරින r වලින් බෙදීම එකරින r කියලා. ඒතකොට ඒ විදිහට අපිට මෙතන සුළු කරන්න පුළුවන් මෙතන එතකොට වෙනවා එකරින r කියලා කියන්නේ මේකේ n වෙන බලය. ඒතකොට පද ගාන l එතකොට මෙතන ලියන්න පුළුවන් e to the power minus j 2 pi k l බෙදීම n බෙදීම එක ඍණ e to the power minus j 2 pi k බෙදීම එක. ඒතර ඔක්තම ඉනිෂියල් උත්තරේ මේක තවදුරටත් අපිට සුළු කරන්න පුළුවන් මේ විදිහට. මේ වගේ තැන් ආවම අපිට සුළු කරන්න පුළුවන් ලේසිම විදිහ තමයි අපි දන්නවා sin theta එකක් ලියා ගන්න පුළුවන් කියලා. අපි මෙන්න මේ relationship එක දන්නවා. sin theta කියන එක සමාන e වල j theta minus e වල minus j theta බෙදීම 2j කියන එක. එතකොට මෙතන අපිට හැම වෙලෙම හදා ගන්න පුළුවන් මේවා e වල j theta minus e වල minus j theta component. එහෙම හදන්න නම් අපි මෙතන කරන්නේ මොකක්ද? මෙන්න මේ power එකෙන් භාගයක් එළියට ගන්න. e to the power minus j 2 pi k l o n වලින් භාගයක් කියන්නේ j pi k l o n ගන්න. එතකොට හරේනුත් ගන්නවා ළමේනුත් ගන්නවා. එතකොට හරේන් එන්නේ minus j pi k over n. මෙතන අපිට ලියන්න පුළුවන් මෙතන එනවා j i k l over n. එතකොට මේකයි මේක ඇඩ් කරපුවම මයිනස් j එකයි ප්ලස් j එක කැන්සල් වෙලා එකක් එනවා. මෙතන ලියන්න පුළුවන් මෙතන දෙගුණයක් තියෙන නිසා මයිනස් j i k l over n. මේ විදිහටම ළවයට ලියන්න හරයට ලියන්න පුළුවන් මෙතන එනවා j pi k o n minus e වල minus j pi k o n. දැන් මේක අපිට සුළු කරන්න පුළුවන්. මෙන්න මේ කම්පෝනන්ට් එක අපිට ලියන්න පුළුවන්.
මේ component එක මෙන්න මේ component එක අපිට ලියන්න පුළුවන් sin theta එක මොකද 2j එකක් introduce කරපුවාම යටත් ඒ විදිහට ලියන්න පුළුවන් 2j 2j cancel වෙන හින්දා අපිට easily ලියන්න පුළුවන් මෙන්න මේ component එක සමාන වෙනවා sin 5 k l o n k හරියට වෙනවා ඒ වගේ එකක් sin මෙතන වෙනවා 5 k o n k මෙතන හදන්න පුළුවන් මේක උඩට කිනිච්චොත් අපිට එනවා e වල minus j 5 k o n එලියට ගන්න පුළුවන් 5 k o n දහදෙනවා l minus 1 එක. ତେର මේක තමයි Fourier transform sin 5k l බෙදීම n බෙදීම sin 5k බෙදීම n times e to the power. ତେର මේක බැලු බැලමට බලන්න මෙතන sin signal එකක් එනවා. මෙතන සයින් සිග්නල් එකක් තියෙනවා මෙතන කොම්ප්ලෙක්ස් එක්ස්පොනෙන්ෂියල් එකක් තියෙනවා එතකොට අපිට ෆේස් එක ගැන කතා කරන්න ෆේස් එක තමයි මැග්නිටියුඩ් එකයි ගැන කතා කළා මැග්නිටියුඩ් එක e to the power j term එකකින් හැම වෙලේම ඉන්ට්‍රොඩියුස් කරන මැග්නිටියුඩ් එක එකයි මේ e to the power j term එකක් මොන විදිහෙන්වත් magnitude එකට impact එකක් නැහැ. ඒක තමයි phasor එක විදිහට එන්නේ. ඒතකොට magnitude එක ඉන්නේ මෙන්න මේ sin component දෙකෙන්. ඒතකොට magnitude එක හැම වෙලේම අපි මේ විදිහට ලිව්වොත් xk කියන එක හැම වෙලේම සමාන වෙනවා sin ik l o n බෙදීම sin 5k over n k මෙලේම මැග්නිටියුඩ් එක මේකට සමානයි phasor එක මේ තියෙන e වල j component. ඒතර මේක තමයි basically phasor එක 5k over n l minus 1 මේක තමයි phasor එක. එතකොට ඊට අමතරව ඊට අමතරව මතක තියාගන්න මේකට ඇඩ් වෙනවා මෙන්න මෙතනින් ජෙනරේට් කරන sig sin එක අපි මෙහෙම දාමු psi g sin of this sin බෙදීම sin මොකද දැන් මේක එක වෙන මේක පීරියඩ් එක වෙන මේක පීරියඩ් එක ඊට හාත් පස්සේ වෙනස් මොකද මේක L කියන ටර්ම් එක තියෙනවා මේක L කියන ටර්ම් එක නෑ එතකොට මේ හරේ සහ ලවියේ තියෙන සයිනසොයිඩල් කම්පෝනන්ට් දෙක ඒ පීරියඩ් එක දෙක ලවියේ තියෙන සයිනසොයිඩල් සිග්නල් එකේ පීරියඩ් එකට වඩා හාත් පස්සේ වෙනස් හරේ තියෙන සයිනසොයිඩල් ෆ්‍රීකවන්සි එකේ ෆ්‍රීකවන්සි එතකොට ඒ නිසා මේකේ දෙකේ පීරියඩ් එක එහෙම නැත්නම් ෆ්‍රීකවන්සිස් දෙකේ වෙනසක් තියෙන නිසා මේ දෙන්නා හැම වෙලෙම සින්ක්‍රොනයිස් වෙලානේ මේ ඇපිය වෙන්නේ. කියන්නේ උදාහරණයකට මෙන්න මෙහෙම කතන්දරයක් මෙතන වෙනවා. එකක් මෙහෙම හිතන්න. අනිත් එක මේ විදිහට හිතන්න. සරලම දෙක. එතකොට මෙන්න මෙතන බලන්න. මෙන්න මේ ලෙවල් එකේ. මේ බ්ලොක් මේ බ්ලොක්ස් හතරකට කඩා ගන්න පුළුවන් අපිට. ඒකට මේ බ්ලොක් එකේදී දෙන්නම හරේ තියෙන කම්පෝනන්ට් එකේ ලයේ තියෙන කම්පෝනන්ට් එකේ දෙන්නම දාන නිසා ඒකට බෙදීම දානවා. මෙතනදී හරේ තියෙන එක හෝ ලයේ තියෙන එකක් වෙනවා. ඒකට මෙතනදී බෙදීම අන්තිමට එන උත්තර දින උත්තරයක් වෙනවා. මෙතනදී ත්‍රින උත්තරය. මෙතනදී ධන උත්තරය. මොකද ත්‍රින ඉලක්කම බෙදීම ත්‍රින ඉලක්කමක් දාන එක. මේ තැන් දෙකේදීම රින. ඒක හැම වෙලෙම මතක තියාගන්න. ඒතකොට මෙන්න මේ හේතුව නිසා මේ මැග්නිටියුඩ් එක
magnitude එක මේ block එකේදී දාන මේ දෙකේදී ඍණ මේ block එකේදී දාන එතකොට මේ ඍණ තියෙන block එකේදී මෙන්න මේ magnitude එකේ minus 1 component එකක් මෙතන තියෙනවා minus 1 එතකොට අපි දන්නවා minus 1 කියන එක include කරන්නේ E වල J5 කියන එකට නේ එතකොට මෙන්න මේ තැන් වලදී මෙන්න මේ තැනදී negative වෙන block එකේදී මෙතන උත්තරේ එන්නේ එතකොට මේක අපි partition එකේ අයි තේරුම් ගත්ත මේ අලු block එකක් තියෙනවා මෙතනදී magnitude එක දාලා මෙතනදී magnitude එක දාලා මෙතනදී magnitude එක දාලා එතකොට මේ ඍණ block එකේදී එනවා sin බෙදීම sin එකෙන් එන ratio value එක magnitude එක අරගත්තට අමතර මෙතන ඍණ එකක් එනවා e to the power minus j 25 over n සරි 5k l minus 1 එතකොට මෙන්න මේ minus 1 එක අපි දන්නවා මේ phasor එකක් විදිහට කරද්දී j වල 5 කියලා. එතකොට ultimate phasor එක සමාන වෙනවා මෙන්න මේක. j මෙතන වෙනවා k 5 බෙදීම n l minus 1 මෙතන වෙනවා plus 5 කියලා. j 5 කියලා. එතකොට phasor එක සමාන වෙනවා k phi බෙදීම n l minus 1 plus එතකොට මේක තමයි xk වල phasor එක. ඉතින් හොඳට මතක තියාගන්න sinusoidal component එකක් different frequency වලින් එනකොට magnitude එකේ සමහරක් තැන්වලදී magnitude එක minus වෙනවා. එතකොට මේ minus sin එක අපි e to the power j5 එකක් විදිහට මෙතන accommodate කරන්න ඕනේ. නැත්නම් include කරන්න ඕනේ original phasor එකට. තේතන් වලදී හරියට clearly identify කරගන්න එහෙම issue එකක් එනවා කියලා other than that ඒක මොනවාක ගැටලුවක් නැහැ. එතකොට මේකේ special එකක් තමයි n equals l වුණ වෙලාව. n equals l වන වෙලාවේ xk කියන එක x0 කියන එක හැම වෙලේම x0 එන්නේ අපි දන්නවා දැන් මෙහෙම මේ equation එක තියන්නේ n equals 0 to l කියන එක එන්නේ n minus 1 x n e to the power minus j 25 k n capital n මෙතන එනවා k equals 0, 1, 2, n minus 1. එතකොට x0 කියලා කියන්නේ x0 කියලා කියන්නේ xn මෙතන k equals 0. එතකොට මෙතන එන්නේ 1. එත වෙනත් විදිහෙන් කියනවා නම් මෙතන එනවා අපිට x0 plus x1 plus විදිහට plus x n minus 1. එතකොට මෙතනදී අපි දන්නවා x xn කියන එක define කරලා තියෙන්නේ බිඳුවත් l minus 1 අතර. ඒ කියන්නේ sequence length එක පුරාවට magnitude එක එක වෙන එක. එතකොට මේකේ value එකත් එකයි මේකේ value එකත් එකයි මේ හැම එකේම value එක එකයි. එතකොට kව l ගානක් එහෙම නැත්නම් n ගානක් තියෙනවා. එතකොට මෙතනදී අපිට කියන්න පුළුවන් මේක සමාන නම් l වලට කියලා. එහෙම නැත්නම් n equals l නිසා මේක l කිව්වත් හරි එනවා. එතකොට kව l ගානක් හරි. දැන් මේක නම් kව n ගානක්. කියව ගානක් එකතු වෙනවා. අනිත් වෙලාවලට මොකද එන්නේ xk k not equal 0 වෙලාවට. k not equal 0 වෙලාවට. අපි දන්නවා මෙතනදී අපිට ආව උත්තරය තමයි
magnitude එක මේ spectrum එක එහෙම නැත්නම් Fourier transform එක විදිහට ආවේ sin phi k l over n within sin phi k over n e to the power minus j phi k over n l minus 1 ඔක තමයි xk කියලා ආවේ. එතකොට මෙතනින් අපිට කියන්න පුළුවන් n equals l වෙන වෙලාවේ වෙන මේක simplify වෙනවා sin phi k විදිහට. යට sin phi k over n එනවා. මෙතන එනවා e to the power minus j phi k over n මෙතන නම් n minus 1. මේක විශේෂත්වය බලන්න මෙන්න මේක අරගෙන. තනින sin phi k එක. අපි හොඳටම දන්නවා k කියන එක 1 2 ආදී වශයෙන් වැලියු ගනිද්දි මෙතන ඉන්නේ sin phi, sin 2 phi, 3 phi ආදී වශයෙන්. එතකොට sin phi k කියන එක always 0. එහෙනම් අපිට මෙතන දාගු කරන්න පුළුවන් k not equal 0 වෙන වෙලාවෙදී මේ xk කියන එක බිඳුවයි. එතකොට මේකේ xn කියලා කියන්නේ මෙන්න මෙහෙම එකක්. මේ xn බිඳුව l minus 1 මේකෙන් හැදෙන xk එක L වෙන සමානයි මේක උස L මේක උස එක බලන්න දෙයක් නෑ මේක xk දැන් මේක ඊළඟට පැහැදිලි කරලා තියෙනවා L කියන එක 10 වෙන වෙලාවේ magnitude and phase response කියන එක. මේක පැහැදිලිව බලන්න magnitude එක එන්නේ sin functions දෙක ratio එකකින් මේ තියෙන magnitude එක. එතකොට මේක අපිට MATLAB වල plot කරලා බලන්න පුළුවන් L කියන එක 10 කියලා ආදේශ කළා sin 5k 10 බෙදීම n කියන එකත් අපිට මොන හරි value එකක් අරගෙන ගන්න පුළුවන්. ඔන්නම් එළුවේ සමාන අවස්ථාවට සමාන අවස්ථාවට නම් වැඩක් නැහැ මොකද අපි දන්නවා සමාන අවස්ථාවේදී x sorry මම කියන දවරදී මෙතන මේ ටික බිඳුව එන්නේ වලේනි විතරක් කියලා එතකොට මේ මෙන්න මේ બ્લોක් එකකින් තමයි මැග්නිටියුඩ් එක එක්ස්ප්ලේන් කරන්නේ මැග්නිටියුඩ් එක කියන්නේ මේකෙන් දොඩි A ඇඳලා තියෙන මැග්නිටියුඩ් එක ඇවිල්ලා තියෙනවා ඊට පස්සේ ෆේස් එක මම කිව්වා මේකේ සමහර තැන්වල පැහැදිලි වෙනවා ඇති ෆේස් එක නෙගටිව් වෙනවා ෆේස් එක පොසිටිව් වෙනවා එතකොට ඒක මෙතනින් අපිට පැහැදිලි කරගන්න පුළුවන් මේ තියෙන එක. ඒතර ෆේස් එක ගත්තාම කීත් එක්ක ලීනියර් ෆේස් එකක් තියෙනවා. එතන හැබැයි ඇඳලා තියෙන්නේ කන්ටිනියස් සිග්නල් එකකට xk වලට නෙමෙයි. ඒතකොට අපිට xk කියන එක මේකේ ඩිස්ක්‍රීට් ෆෝම් එකක් විදියට එන්නේ. මේ ඇඳලා තියෙන කන්ටිනියස් ෆෝම් එකට xj ඔමෙගා වලට මේ ඇඳලා තියෙන එක x ඔමෙගා කියන එක අපි මේකෙන් xk කියන එක තමම යන්නේ. ඒකට k වලට different values දාද්දි මේ similar pattern එක තියෙන signal එකේ discrete form එකේ තන වෙනස තියෙනවා. එතකොට අපි ඉස්සල්ලා කතා කරා අපේ
sequence length එක L n විශාලයි L මේ situation එතකොට F Fourier transform එකේ අපි run කරන්නේ NDFT process එක මේක valid එතකොට අපි දන්නවා හොඳටම sum එක n n 1 එතකොට මෙතනදී අපිට ලේසියෙන්ම කරන්න පුළුවන් sequence එකට sequence length එක ලනේ එතකොට මේක අගට අපි zeros ටිකක් pad කරනවා zero padding මේ total length එක n n ඒ කියන්නේ අපි zeros pad කරනවා n minus l ගන්න sequence එකට total length එක n n කියන උදාහරණයක් එකට මෙහෙම signal එකක් තියෙනවා window 1 2 3 මේකේ l කියන්නේ 4 අපිට ඕනේ L6 එක sorry DFT පිට මෙහෙම 8 point DFT එකක් run කරන්න ඕනේ. එතකොට අපි කරන්නේ මේ වෙලාවේ M කියන කාරණායි L කියන එක හතරයි අපි හොඳටම දන්නවා M කියන දේ සාමාන්‍යයෙන් කියන හැමනම් අපි N minus delta 0 start කරනවා. zero spread කරනවා කියලා කියන්නේ tail එකට zero set කරගෙන යනවා. එතකොට දැන් signal එක මෙන්න මේ. එතකොට මෙතන sequence length එක 4 වෙච්ච එකක් අපි FFT කරන්න යනකොට 8 point FFT එකක් run කරන්න යනකොට අපි zeros ටිකක් add කරගන්නවා මොකද මේක එතකොට මේ කියන්නේ equal දැන් ඉස්සෙල්ලා මම කතා කරානේ L කියලා time domain signals ටිකක් N කියන frequency domain signal ටිකකට map කරනවා කියලා එතකොට මැද N කියන එක L වලට වඩා වැඩි වුණාම මැද යන process එකේ අර මෙෂ් එකක් එනවා. ඒ කියන්නේ ඉන්පුට් සිග්නල් ගන්න අඩු වුණා, අවුට්පුට් සිග්නල් ගන්න වැඩි වුණාම 1 to many relationship එකක් generate වෙනවා. ඒ කියන්නේ එක ඉන්පුට් සිග්නල් එක අවුට්පුට් සිග්නල්ස් කීප එකට contribute කරනවා. එහෙම නැතුව අපිට අවුට්පුට් ගන්න වැඩි කරන්න බෑ. ඒකෝට මේකේ ලේසියෙන්ම අපි මේකේ කරනවා අපි ඉන්පුට් සිග්නල් ගන්න අවුට්පුට් සිග්නල් ගන්න map කරනවා. එතකොට මේ පැත්තේ එතකොට L වල value එක 8 වෙනවා. n වල value එකක් අරගෙන. එතකොට අර FFT process එක ටිකක් simple කරගන්න පුළුවන් මේ කරන වැඩ. මොකද කලේ initially අපි DFT process එක run කරන්න පාවිච්චි කරපු n ගාන අපි argue කළා ඒක වැඩි වෙන්න ඕනේ sequence length එකට වඩා. හෝ සමාන වෙන්න ඕනේ. එහෙම නැතු වුණොත් අර alias version එකක් ඇවිල්ලා අපිට අන්තිමට එන xn එක original xn එක නෙමෙයි සමහරක් samples distort වෙලා එන්නේ කියලා. ඒ නිසා අපි කිව්වා time domain එකේ l sample ගන්න තියදී ඒක map වෙනවා කියලා frequency domain එකේ n samples ගන්නකට. තොර එතන 1 to many relationship එකක් ඇඩ්ඩෙන හින්දා අපිට අයිඩියා එකක් නැහැ. ඒතොර එහෙම නැත්නම් ඔය DFT process එක ටිකක් complicated වෙනවා. ඒ නිසා අපි කරන්නේ input signal එකේ time domain signal එකේ length එකත් FFT size එකටම equal කරගන්නවා. equal කරගන්න අපි කරන වැඩේ තමයි n - l ගාන zeros අර original xn වලට වල tail එකට add කරනවා. මැදට නෙමෙයි tail එකට. එක තමයි zero padding කියලා. pad එක add කරනවා කියලා tail එකට add කරනවා. කරලා අපි හදා ගන්නවා similar length sequence එක. දැන් ඔයගොල්ලන්ට මේ slides ටික බලපුවහම මේක එක තැනක තියෙනවා xk කියන එක l කියන එක එහෙම නැත්නම් sequence length එක 10 වෙන වෙලාවේ n කියන එක 50යි 100යි විදිහට aran තියෙනවා.
තොර බලන්න මේ දෙකේ වෙනස n වැඩි වෙන්න වැඩි වෙන්න මොකද වෙන්නේ දැන් පළවෙනි එකේ discrete spectrum එක අර ඉස්සෙල්ලා ගානෙම මේ discrete spectrum එක පේනවා samples ගාන අඩුයි එතකොට ඇත්තටම අපිට original x omega කියන එක continuous signal එක හදනකොට මේ samples ටික interpolate කරලා ගන්න වෙනවා කියන අතරමැද frequency values ටික කියන omega values ටික ගන්න නම් neighboring samples interpolate කරලා ගන්න linear interpolation එක run කරලා අතරමැද samples වල plot එක කියන්නේ දැන් මෙහෙම තියනවා නම් discrete signal එක අපි කරන්නේ මේ සම්පල් දෙක ලිනියලි ඉන්ටර්පොලේට් කරන්න. ලයිට් එක. එතකොට මේක තමයි මේ තියෙන x omega කියන්නේ. මේ x omega. මේ xk. හරි, එතකොට මේ ඉන්ටර්පොලේෂන් එක රන් කරද්දී අපිට ස්මූත් ෆන්ක්ෂන් එකක් ගන්න නම් DFT size එකෙන් එන්න වැඩි කරන්න. ප්‍රශ්නේ තියෙන්නේ DFT size එක අපිට ඕනට වඩා වැඩි කරන්නත් බෑ. මොකද ඒකට ඇත්තටම DFT process එක මේ discrete Fourier transform process එක කියන එක අපි මොනවාර processor එක implement කරනකොට අපි දන්නවා ඒකේ hardware limitations තියෙනවා. ඒතකොට අපිට n කියන එක 10000ක් විතර අරගෙන කරන්නත් බෑ. ඒතකොට අපිට optimum n value එකක් select කරන්නත් වෙනවා. But simple logic එක තමයි n කියන එක වැඩි වෙන්න අපිට මේ අතරමැද samples ගන්න පුළුවන්. n වැඩි වෙනකොට අතරමැද samples එනවා. එතකොට අපේ signal එක තව ටිකක් smooth වෙනවා. ඒ වාසිය තියෙනවා. ඊළඟට මට මෙතනදී තව එක දෙයක් පැහැදිලි කරන්න ඕනේ. දැන් අපි sequence එක හදාගත්ත මේ විදිහට දැන් discrete Fourier transform කරන විදිහ ගන්නවා. මේක තමයි අපේ discrete Fourier transform signal එක. x in e to the power minus j 2pi k n over n. අපි මෙතනදී ආදේශයක් ගන්නවා Wn කියලා. ඒක මම හිතන්නේ කලින් අතක් කළා. e to the power minus j 2pi over n. එතකොට මෙතන අපිට මෙන්න මේ බ්ලොක් එක ලියන්න පුළුවන් W N K N කියලා. එතකොට අපේ ඔරිජිනල් Fourier transform signal lectures අපිට simplify කරගන්න පුළුවන් මෙන්න මේ W N කියන ආදේශකයත් එක්ක. මේක බිංදු ඉඳලා n minus 1 වලට xn මෙතන එනවා w n k n k. එතකොට k කියන එක බිංදුව එක n minus 1. එතකොට xn කියන IDFT process එකත් අපිට මේ විදිහටම simplify කරගන්න පුළුවන්. N minus 1 xk w n minus k n k. එතකොට original xn කියන එක length l sequence එකක් වුණා. මේකේ xn වලට n minus l 0 ස්පෑඩ් කරලා හදා ගන්නවා xn. ඒ xn පාවිච්චි කරලා තමයි මේ DFT process එක run කරන්නේ. එතකොට අපිට එනවා x case n ගාන. මේක
length එක n එක. ඒකට එතනින් හැදෙන x in ප්‍රමාණය IDFT run කරපුවම අපිට හැදෙන x in ප්‍රමාණය n වෙනවා. මේකේ l examples xn වලට map වෙනවා n minus l ටික zeros. තමයි ශේෂත්වය. එතකොට මේ process එක run කරද්දී අපිට පේනවා මෙන්න මෙහෙම දෙයක්. දැන් මේක අපි mathematical view එකකින් බැලුවොත් මෙතන multiplications වගේක් යනවා. සහ additions. මේ දෙකම complex. මේකත් complex multiplications. මේකත් complex additions. Multiplications කියක් යනවාද? මෙතන තියෙනවා අද n ගන්න. X බිංදුව වැඩි කිරීම W C. මෙන්න මෙහෙම එකක් වෙනවා. නැ මේක expand කරපුවම අපිට එන X බිංදුව W n 0 ධන X 1 W n ධන X 2 W n 2 n. එහෙනම් අන්තිම පදේ එනවා x n minus 1 w n n minus 1 n. එතකොට මේ තියෙන පළවෙනි පදේ, දෙවැනි පදේ, තුන්වෙනි පදේ ආදී වශයෙන් මෙතන පද n ගණන් තියෙනවා. මෙතන තියෙනවා terms n ගණන්. දැන් මේ terms n ගානේ හැම වෙලේම මේ wn කියන එක wn කියන එක අපි දන්නවා මේක complex value එක. ඒක wn කියන එක හැම වෙලේම මේ x 0 හරි x 1 හරි ඒ prefact එකෙන් වැඩි වෙනවා. එහෙනම් මේ මෙතන n ගාන complex multiplication හිටිනවා. මෙතන එකයි 2යි 3යි මේ ආදි වශයෙන් term n ගානක් තියෙනවා. n ගාන complex multiplications තියෙනවා. Complex additions කියත් කියලා. Additions හැම වෙලාවෙම add කරනකොට දෙකක් එකටනේ එකතු වෙන්නේ. එතකොට මේ දෙන්න එකට add වෙනවා. ඒකට මේක add වෙනවා. එතකොට හැම වෙලෙම පද ගන්නට වඩා එකක් අඩු වෙන තමයි additions තියෙන්නේ. හැම වෙලෙම පද දෙක දෙකනේ add කරන්නේ එහෙම. එතකොට additions තියෙන්නේ minus 1 ගන්න. හැබැයි මේ ඇවිල්ලා එක DFT value එක හොයන්න. ඒ කියන්නේ k equals 0 වෙනවා එක දෙයක් කරන්න. k equals 1 වලට මේ same process එක කරන්න. k equals 2 වලට මෙතන මේ වගේ n ගාන i elements තියෙනවා නේ. k කියන එක n length sequence එක. එතකොට අපි එක DFT point එකක් හොයන්න complex multiplications n ගානකේ complex additions n minus 1 ගානු කියලා කරනවා. එතකොට ඒ වගේ DFT points n ගානක් තියෙනවා. Total n මෙතනත් තියෙන්නේ n ගාන. එතකොට අන්තිමට අපිට උත්තරයක් එනවා. මෙයා total n squared complex multiplications යන අතරේ මෙතන n වරක් n minus 1 complex additions. එතකොට mathematically මේක ගත්තොත් එහෙනම් මේකේ complexity එක කොච්චරද කියනවනම් මේ DFT process එක run කරන්න n DFT process එක run කරන්න complex multiplications n squared ගන්නකොට complex additions n වරක් n minus 1 ගන්නකොට යන උදාහරණයක් හැටියට 8 point DFT එකක් run කරන්න multiplications complex multiplications යනවා 67 වර්ග complex additions යනවා 56 නේ අරක් 7 හැදෙන්නේ. එතකොට mathematically කොච්චර complicated ද කියන එක මේක තේරෙනවා. ඒත් හැම වෙලෙම මතක තියාගන්න DFT size එක වැඩි වෙන්න මේ process එකේ complexity එක වැඩි වෙනවා. එතකොට processing computer එක නම් මේක කරන්නේ computer processing power එක ඕන වෙනවා ලොකුට. මොකද අපි මේක ලොකු memory එකක් use කරනවා. මොකද හැම multiplication එකක් addition එකක්ම අපි කොහේ හරි memory එකේ තාවකාලික තියාගෙන තමයි මේක කරන්නේ. එතකොට memory එක
වැඩි වෙනවා මේ DFT size එක වැඩි වෙදී ළඟට processing power එක වැඩි වෙන මේ හැමදේම වැඩි. එහෙනම් අපිට ඕන ඕන විදිහට n කියන එක වැඩි කරන්නත් බෑ accuracy එක ගැනම කල්පනා කරලා. එතකොට මේකේ optimum value එකකට යන්න වෙනවා. ඊළඟට අපිට මෙතනදී තව දෙයක් දැනගන්න පුළුවන්. දැන් මේ බැලු බැලමට මම එක දැන් expand කරලා ලිව්වොත් මේ සම්පූර්ණයෙන්ම x0 කියන එකට මේ පැත්තේ එනවා x0 w n0 x1 w n n0 x n minus 1 w n0 x1 network x0 k equals 1 itu ada w n n x1 w n k equals 1 k n macam දෙවෙනි එක එතකොට k එක 2යි 3යි මෙතන යනවා x n minus 1 w n k එකයි n n minus 1 x දෙක ලිව්වහම මෙතන එනවා x බිංදුව w n k දෙකයි n බිංදුවයි මෙතන එනවා wn k දෙකයි n එකයි එක බිංදුව මෙතන එන k එක ඉතින් k එකයි n බිංදුව මෙතන k එකයි n එකයි මෙතන k එකයි n n minus එකයි මෙතන එනවා k දෙකයි මේ k දෙක k එක k බිංදුව k දෙකයි n බිංදුවන් k දෙකයි n එකයි මෙතන එනවා k දෙකයි n n minus 1 මෙහෙම අපිට ගියොත් එන x n minus 1 මෙතන නෝ x0 w n k කියන්නේ minus 1 in කියන්නේ බිංදුවයි x එකයි w n k කියන්නේ n minus 1 in කියන්නේ එකයි එතකොට මෙතන n minus 1 එකක් වෙනවා මේ අන්තිම පදේ වෙනවා x n minus 1 w n k කියන්නේ n minus 1 n කියන්නේ n minus 1 ඉතින් මේක බලපුවාම අපිට මෙන්න මේ වගේ matrix form එකකට මේක map කරන්න පුළුවන් මේ පැත්ත x0 x1 xk sorry x n minus 1 කියලා තියෙනවා මෙතන බලන්න මේ ලේම එක නේ x0 x1 xn minus 1 0 1 n minus 1 ලේම මේ ඉන්පුට් සිග්නල් එක තමයි මෙතනට එන්නේ එහෙනම් අපිට මෙතන දාන්න පුළුවන් ඉන්පුට් සිග්නල් x0 x1 වහම xn minus 1 එක එතන අපිට matrix එකක් create කරන්න පුළුවන්. පළවෙනියට තියෙන matrix එක තමයි w n 0. w n 0. දෙවෙනියට තියෙන්නේ w n 0 w n 1 w n n minus 1. ඊළඟට එනවා wn0 wn2
Wn 2 times n minus 1. කොහොම මේ ටික develop කරගන්න මෙතන එනවා Wn 0 Wn n minus 1 Wn n minus 1 into n minus 1. මේක තව එක ටර්ම් එකක් කිව්වොත් මෙතන මෙතන එනවා x2 wn x2 කියලා කියන්නේ n equals to මෙතන w2 හරිද එතකොට මේකේ විශේෂත්වය තමයි මෙන්න මේක මේක මේ සම්පූර්ණ මේට්‍රික්ස් එක ලියලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ වගේ සිම්ප්ලිෆිකේෂන් එකක් කරන්න පුළුවන් පළවෙනි සිම්ප්ලිෆිකේෂන් එක තමයි Wn0 කියන්නේ මොකක්ද W කියලා කියන්නේ ඊට පස්සේ මයිනස් J2 5 O n කියන්නේ මෙතන 0 කියලා කියන්නේ මේක සිම්ප්ලිෆයි නේද එතකොට මෙන්න මේ කොලම් එක කම්ප්ලීට්ලි එකයි මේ කොලම් එක කම්ප්ලීට්ලි එකයි අපි එක නතරොත් මෙන්න මෙහෙම එකක් අපිට කියන්න පුළුවන් සිම්ප්ලිෆිකේෂන් එකක් කරන්න පුළුවන් මේක එකයි එක වගේද ඊළඟට බලන්න මෙන්න මේ main diagonal එකෙන් දෙපැත්තේ තියෙන triangles දෙක මේ සමාන මේක symmetric symmetric matrix එක මේ මේක චක් විතරයි පෙන්න්නේ මෙතන W2 තියෙනවා නම් ගෙට මෙතන Wn n minus 1 තියෙනවා Wn n minus 1 තියෙනවා මේක හැම වෙලෙම symmetric matrix එකක් එතකොට අපිට ඇත්තටම මේ diagonal එකේ තියෙන elements ගන්න මෙන්න මේ එක triangle එකේ තියෙන elements ගන්න හැවුවොත් basically මේ ප්‍රශ්නේ විසඳගන්න පුළුවන් diagonal එකේ තියෙන n ගණනක් elements diagonal එකේ තියෙන n ගාන elements. ඒ තියෙන elements n ගානෙට තමතරව තියෙනවා එක triangle එක තියෙනවා n squared elements වලින් n ගානක් අඩුකම දෙකෙන් දෙනවා. වෙනතර උපත් n වරක් n minus 1 over 2 කියලා එක triangle එක upper triangle එකේ lower triangle එකේ වගේ ගානක් තියෙනවා. එතකොට මෙතනදී අපිට diagonal එකේ තියෙන diagonal එකේ තියෙන මේ තියෙන diagonal මේ තියෙන triangle. එතකොට මේ තියෙන samples මේ factors ගන්න W factors Wn factors ගන්න ඉවැලියුවේට් කරොත් අපිට මේ මැට්‍රික්ස් එක ඊසිලි ජෙනරේට් කරගන්න. ඩයගනල් එකේ තියෙන සමයේ එක Wn එක Wn දෙක Wn තුන W එක 4 6 8 වගේ n minus 1 n minus 1 ඊට පස්සේ upper triangle එකේ තියෙන මැට්‍රික්ස් එකේ තියෙන Wn factors ටිකත් ඉවැලියුවේට් කරොත් අපිට මේ මැට්‍රික්ස් එක ඊසිලි ජෙනරේට් කරගන්න පුළුවන්. මේ මේට්‍රික්ස් එක දන්නවා නම් අපි මේ මේට්‍රික්ස් එක පාවිච්චි කරලා ඕනෑම ඉන්පුට් සීක්වන්ස් එකකට මෙන්න මේ කියන n dft process එක රන් කරන්න පුළුවන්. ඒ මෙන්න මේ w කියන මේට්‍රික්ස් එක දන්නවා නම් අපි ඕනෑම ඉන්පුට් සීක්වන්ස් එකකට n dft process එක රන් කරලා මෙන්න මේ dft samples ටික ගන්න පුළුවන්. තමයි විසම වැඩ. එතකොට මේ matrix format එකෙන් easily කරන්න පුළුවන් දෙයක්. මේ matrix එක අපිට pre evaluate කරන්න පුළුවන්.
matrix එක evaluate කරන්න w කියන matrix එක evaluate කරන්න ඕනේ w කියන matrix එක evaluate කරන්න w කියන matrix එක evaluate කරන්න ඕනේ n කියන value එක දාගන්න n කියන value එක දන්නවා නම් ඔයාට easily wn කියන matrix එක දාගන්න යන්න පුළුවන් මේ n by n matrix එක හදන්න පුළුවන්. එතකොට මේ n by n matrix එක දන්නවා නම් easily අපිට මේ වැඩේ කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ අපි DFT process එකක් define කරොත් n point DFT process එකක් define කරොත් මේ n point DFT process එකේ මෙන්න මේ කියන W matrix එක දන්නවා නම් W matrix එක දන්නවා නම් අපිට easily ඕනෑම input sequence එකක n point DFT එක generate කරන්න පුළුවන්. අපි කරන්නේ අපි කරන්නේ මේ matrix එක හදා ගන්නවා අපි අපිට කිව්වොත් එම් 8 point DFT එකක් generate කරන්න කියලා tag ගන්න W8 කියන matrix එක හදා ගන්න 4 point DFT එකක් හදන්න කිව්වොත් අපි W4 කියන matrix එක හදා ගන්න එතකොට W4 කියන matrix එක ගන්නවා නම් මෙතන තියෙනවා 4 by 4 matrix එක මෙතෙන්ට ඔයාලගේ time domain xe xn එක feed කරනවා මෙතනින් easily එනවා frequency domain xk කියන මේක තමයි ඇත්තටම වීතු දෙ. අතට මේක එක උදාහරණයක් හදලා තියෙන exercise 3 වල චූටක් එක බලන්න. ඒක මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපි ඊළඟ සැරේ explain කරගමු. ඒක කරලා තියෙන්නේ අපිට කියලා තියෙනවා xn දීලා තියෙනවා. xn කියන්නේ length එක 4ක් වෙච්ච sequence. අපිට කියනවා 4 point DFT matrix එක හදන්න කියලා W4 කියන එක. එතකොට ඒක properties දෙකක් explain කරනවා. ඒ properties දෙක මොකක්ද කියලා චුට්ටක් බලන්න. දැන් මේක එක property එකක් කියනවා මෙහෙම. මේ properties දෙකත් අපි බලමුකෝ. පළවෙනි එකක් තමයි periodicity එක. එතකොට W N K කියන එක සමානයි කියලා කියනවා W N P මේක අපි දන්නවා N period capital N වලින් periodic නේ. එහෙනම් මෙන්න මේක සමාන වෙන්න ඕනේ periodic. ඒක ඔප්පු කරලා බලමු. W N K කියන එක අපි දන්නවා. E to the power j 2 pi o n k tama w n k win. Rapita one w n k plus n. Make a samana, you know. E to the power minus j 2 pi k o n make k plus n. Make a thought of simplify kind of pull one. E to the power මෙතන එනවා n ten කියපුනහම minus j 2 pi එකක් එනවා ඊට අමතරව minus j 2 pi k o n එකක් එනවා e to the power j 2 pi කියන්නේ මොකද්ද cos 2 pi මේක අපිට simplify කරගන්න පුළුවන් cos 2 pi minus j sin 2 pi sin 2 pi හැම වෙලේම 0 cos 2 pi හැම වෙලේම 1 තොර මෙන්න මේ බ්ලොක් එක හැම වෙලේම එකට සමානයි. එහෙනම් මේක සමාන වෙනවා e to the power minus j 2 pi k o n. මේකව තමයි. එහෙනම් අපිට ඇයිසිලි කියන්න පුළුවන් මෙන්න මේක හරිය කියන්නේ. මේක periodic. Periodic over n. දෙවෙනි එක.
එතකොට මේකෙන් ගන්න පුළුවන් දේවල් Wn 0 සමානයි Wn n Wn 1 සමානයි Wn n plus 1 Wn 2 සමානයි Wn n plus 2 මේ මේ දේවල් ටික අපිට ඊසිලි ගන්න පුළුවන් පීරියොඩිසිටි එකට. අනිත් එක තමයි සිමෙට්‍රි. සිමෙට්‍රි කියනකොට අපි දන්නවා මේක ට්‍රයන්ගල්ස් දෙකකට ස්ප්ලිට් වෙනවා n by 2 වලින්. ඒතකොට අපිට මෙතනදී කියන්න පුළුවන් Wn k plus n over 2 සමාන වෙනවා minus Wn k වලට. නම් අපි මේක සුළු කරලා බලමු e to the power minus j 2 pi over n k plus n by 2 k plus n by 2 මේක සමාන වෙනවා මෙතන එනවා e to the power minus j 5 එක මේකයි මේකයි සුළු කරපුවාම මෙතන එනවා minus j 2 pi k over n තොට e to the power j 5 කියන එක ඉවුල දාපු ගමන් මෙතන එනවා cos 5 minus j sin 5 cos 5 minus j sin 5 තොට මේක හැම වෙලෙම සමාන වෙනවා මෙන්න මේ quantity එක හැම වෙලෙම සමාන වෙනවා minus 1 cos 5 කියන්නේ හැම වෙලේම ඍණ 1යි sin 5 බිංදුව. මේක බිංදුවයි. මේක බිංදුවයි. මේක ඍණ 1යි. එතකොට මෙන්න මේ කම්පෝනන්ට් එක දැන් සමාන වෙනවා minus e to the power minus j 2 pi k over n. එන හරිනේ minus wn k සමාන වෙනවා. එතකොට මෙන්න මේ ප්‍රොපර්ටිස් දෙක පාවිච්චි කරලා ප්‍රොපර්ටිස් දෙකෙන් එකක් තමයි Wnk කියන එක සමාන වෙනවා Wnk plus n periodicity එක. අනිත් එක තමයි Wnk plus n by 2 කියන එක සමාන වෙනවා Wnk වලට. මෙන්න මේ කියන ප්‍රොපර්ටිස් දෙක පාවිච්චි කරලා මේ මැට්‍රික්ස් එක සිම්ප්ලිෆයි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේකේ දැන් අපි දන්නවා n by n මැට්‍රික්ස් එකක් එනවා. n by n මැට්‍රික්ස් එකේ හැම එලිමන්ට් එකක්ම හොයන්න ඕනේ නැහැ. ඒකද අපිට මේවා සමාන කරගන්න පුළුවන්. මෙන්න මේ දෙක පාවිච්චි කරලා මෙන්න මේ සිම්ප්ලිෆිකේෂන් එක පාවිච්චි කරලා අපිට ගොඩක් අඩු ප්‍රමාණයක් කොයිෆිෂන්ට් මැට්‍රික්ස් එකේ එලිමන්ට්ස් හොයන්න ඕනේ. කියන්නේ ඇත්තටම n² එලිමන්ට් ගණනක් අපිට හොයන්න ඕනේ නැහැ. අයිඩියලි n² එලිමන්ට් ගණනක් තියෙනවා මේකේ. අපිට n² එලිමන්ට් ගණනම හොයන්න ඕන නැහැ. අපිට මේකෙන් මෙන්න මේ සිම්ප්ලිෆිකේෂන් එක පාවිච්චි කරලා මේ ප්‍රොපර්ටිස් දෙක පාවිච්චි කරලා n² වලට වඩා හුඟක් අඩු එලිමන්ට් ගණනකට මේක රිඩියුස් කරන්න පුළුවන්. ඒතර ඒ එලිමන්ට්ස් තමයි මේ n² matrix එකේ n by n matrix එකේ තැන් තැන් වල appear වෙන්නේ. ත්‍රිම elements ටික හොයලා elements ටික place කරලා අදාළ තැන් වල matrix එක simplify කරගෙන අපිට හොයාගන්න පුළුවන් W4 කියන matrix එක. මේ matrix එක දන්නවනම් ඕනම input signal එක අපිට convert කරන්න පුළුවන්. මේක විදිහට 4. DFT. හරි අපි ඊළඟට තවදුරටත් මේකේ properties next time කතා කරමු. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් discussion forum එකට දාන්න.